ජීවිතේ කියන්නේම ප්‍රශ්න ගොඩක්. ඉතින් ජීවත් වෙනවාම කියන්නේ ප්‍රශ්න වලට උත්තර හේවිලා. ඉතින් මේකෙදින් අපි අපගේ සසර ගමනින් නිදහස් වෙන්න බුද්ධ ශාසනයකුත් ලැබිච්ච වෙලාවේ බුද්ධ ශාසනේ අහිමි නොවෙන්න මේ ජීවන අරගලයට සහ මේ අභියෝග වලට මුහුණ දෙන්න උපක්‍රමශීලීව කොහොමද හිත හදාගන්නේ කියලා සහ ලෝකයේ දෙස බලන්නේ කියලා මේ වැඩසටහන් වලින් අපි කතා කරන උපාය කුසල. අද අපි කතා කරනවා මෙන්න මෙහෙම කාරණාවක්. ඒ කියන්නේ අපේ ජීවිතේ ප්‍රශ්න ගැටලු වෙනකොට බුදුරජාණන් වහන්සේ වදාළේ ඉස්සෙල්ලාම කලබල වෙන්න එපා. බය වෙන්න එපා, ශෝක කරන්න එපා, මූණු එල්ල ගන්න එපා. ඒකට විසඳුම පේන්නේ නැතුව යනවා. සතුරෝ සතුටු කරවන්න එපා, මිතුරෝ දුක් කරවන්න එපා. අඬලා වැළපිලා පස්ස ගහලා අසරණ වෙලා. එහෙම නැතුව ආත්ම ශක්තිය හිතට අරගෙන ප්‍රශ්නයකට උත්තරයක් හොයන්න කිව්වා. යම් ක්‍රමයකින් නම් විසඳෙන්නේ ඒ ක්‍රමයට උත්තරේ හොයන්න කිව්වා. උත්තරයක් හොයලා නැතිම තැන තමයි මේක කර්මයයි කියලා කර්මයට දාන්න කිව්වේ. එතකොට අද අපි කතා කරන්නේ වැඩ වැඩි වුණොත් වගකීම් වැඩි වුණාට පස්සේ කෙලවරක් නැතුව මේ වගකීම් වැඩි වුණාට පස්සේ ඔළුවට බරක් ඇවිල්ලා පිස්සු වගේ එන අවස්ථා තියෙනවා. ඒතකොට කොහොමද ඒ වගේ උහුලා ගන්න බැරි බර නැත්නම් උහුලා ගන්න බැරි ප්‍රශ්න කරදර වෙලදී හිත නිදහස් කරගන්නේ කියලා. ඒකට බුදුරජාණන් වහන්සේ උපදේශයක් වදාලා. ඒ බුදුරජාණන් වහන්සේ ලැබලා දුන්න උපදේශ තමයි. ඒක මම කියන්නම්කො මේ විදිහට. ඔනේක ස්වාමීන් වහන්සේ නමක් පැවිදි වුණා. දැන් මේ පැවිදිච්ච ස්වාමීන් වහන්සේ ස්වාමීන් වහන්සේලාගෙන් සීල් පද ඉගෙන ගන්නවා. එතකොට දැන් උපසම්පදා සීලයේ තියෙනවා 227ක් සීල් පද. ඒවා කුඩා අනුකොට වශයෙන් කෝටියක් සංවර සීලය. මේවා එකින් එක ඉගෙන ගන්නකොට මේ හාමුදුරනේ මහානකම එපා වුණා. පෝ මෙච්චර ගොඩක් නම් මට රකින්න බෑ, මීට වැඩි හොඳයි පන්සිල් පද පහ රැකගෙන කිදිට වෙලා ඉන්න එක. කියලා මෙයා ගුරු ස්වාමීන් වහන්සේට කිව්වා, ස්වාමීනි මට නම් මෙච්චර සිල් ගොඩක් නම් රකින්න බෑ, මං ගෙදර යනවා, මං ගිහිල්ලා පාඩුවේ ඉන්නවා පන්සිල් රැකගෙන. ඊට පස්සේ ස්වාමීන් වහන්සේ එන අපි භාග්‍යතුන් වහන්සේට දැන් කියමු මොකද පාත්‍ර සිවුරු ලැබුණේ සංඝයාගෙන්නේ. ඒ නිසා හිතුවක්කාර තීරණ ගන්න එපා. බුදුරජාණන් වහන්සේට මතක් කරලා තීරණයක් ගන්න. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ළඟට දැන් මේ ස්වාමීන් වහන්සේ ගෙන්නගෙන ගියා. බුදුරජාණන් වහන්සේ ඇහුවා මොකද? ඊට පස්සේ කිව්වා ස්වාමීනි මට මේ සිල් රකින්න බෑ මෙච්චර ගොඩක්. කොච්චර සිල් පද තියෙනවද? මට නම් ඒ නිසා මන්ට ගෙදර යනවා ගිහිල්ලා පන්සිල් පද පහ රැකගෙන ඉන්නවා. බුදුරජාණන් වහන්සේ වදාලා ඉච්ඡර සිල් ගොඩක් ඔයා රකින්න ඕනේ. ඔයාට සිල් පද 3ක් රකින්න පුළුවන්ද? ඒ හොඳටම ඇති. ඊට පස්සේ කිව්වා සිල් පද 3ක් නම් රැක ගන්න පුළුවන්. එහෙනම් ඔයා කායික සීලේ රකින්න. ඒ කියන්නේ කයෙන් ඔයාගෙන් වැරද්දක් වෙන්න එපා, දෙන්න එපා. යම් කායික ක්‍රියාව කරද්දී අකුසලයක් වැඩෙනවා නම්, කුසල් පිරිනවනවා නම් ඒ වගේ දේවල් කරන්න එපා. කුසල් වැඩෙනවා නම් අකුසල් පිරිනවනවා නම් ඒ වගේ කායික ක්‍රියා කරන්න. ඒක තමයි කාය සීලය. වාචසික සීලය ඔයා රකින්න. යම් වචනයක් කතා කරද්දී අකුසල් වැඩෙනවා නම්, කුසල් පිරිනවනවා නම් ඒ වගේ දේවල් කියන්න එපා. යමක් කියද්දී කුසල් වැඩෙනවා නම් කුසල් පිරිනවනවා නම් ඒ වගේ වචන කියන්න. ඔයා වාචසික සීලය රකින්න. මානසික සීලේ යම් දෙයක් හිතද්දී නැත්නම් ආජීවයේ පුරුදු කරද්දී ඔයාගේ අකුසල් වැඩෙනවා නම් ඒක පුරුදු කරන්න එපා. කුසල් වැඩෙන දේ පුරුදු කරන්න. ওই තුන පුළුවන් නේද? අනේ ස්වාමීනි පුළුවන් කිව්වා. අනේ ස්වාමීන් වහන්සේ ටික කාලයකින් රහතන් වහන්සේ නම බවට පත් වුණා. ඉතින් භික්ෂු සංඝයා මේ ගැන කතා කරද්දී බුදුරජාණන් වහන්සේ වදාලා සමහර අයට මේ විශාල බර කියන එක ඔරොත්තු දෙන්නේ නැහැ. එතකොට ඒ විශාල බරම එයාට සැහැල්ලු ස්වභාවයෙන් දෙන්න ඕන. දැන් ওই බුදුරජාණන් වහන්සේ කාය වාචසික චිත්ත වශයෙන් ওই දුන්නේ අර 227 කෝටියක් සංවර සීලෙම තමයි ඔය දුන්නේ. නමුත් ඒක දුන්නේ වෙන විදිහකට. එතකොට එයාට බැරි දේ කරන්න පුළුවන් වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි සංසාරේ මම එක්තරා ගොවියෙක් වෙලා හිටියා.
එතකොට ගොවියා කුඹුර හාද්දී පැරණි සිටුවරේ නිධානයක් තැන්පත් කළා ඔය කුඹුර අයිනේ විශාල කෙසෙල් කොටයක් තරම් රත්තරන් කඳක් වලීලාලා. ඊට පස්සේ අර නගුලේ වදිනකොට ඔතන යනකොට මෙයා හිතුවේ මේක මුලක් කියලා. අර ගොවියා ඔක පාදලා බලනකොට රන්තරන් කඳක්. ගොවියා කලබල වුණේ නැහැ. ගොවියා දැන් මුළු යායම මිනිස්සු ඉන්නවනේ. ගොවියා මොකද කළේ? වැහුවා ඕක. පස් වලින් වහලා ওই පැත්තට වැඩි යන්නේ නැතුව කුඹුරේ සීසාලා මිනිස්සු ඔක්කොම කුඹුරියායෙන් ගියාට පස්සේ හැන්දෑවේ හිමීට පාදවුවා. පාදලා වතුර ටිකක් අයින් කළා රන් කොටේ මේ කරට ගන්න හදනකොට මගේ අම්මෝ ඒක උසන්න බෑ. ඊට පස්සේ ගොවියා එතන ටිකක් ඉඳගත්තා. කලබල වුණේ. ඉඳගෙන කල්පනා කළා දැන් මේ රත්තරන් ටිකෙන් මම මේ රත්තරන් කඳ කොටස් 4කට බෙදනවා. එක කොටසක් මේ වැඩ ටිකට ඕනේ. ඒකට ඒකට මෙහෙම වියදම් යනවා. ඔය කොටසෙම වියදම් ටික යාවි. එක කොටසකින් මෙන්න මේ ටික කරනවා. එක කොටසකින් මේ ටික කරනවා කියලා අර රත්තරන් කඳෙන් කරන්න ඕන වැඩ ටික හිතුවා. ඒ වැඩ ටික හිතලා දැන් ඒ ටිකට කොහොමදත් මේක ගෙදරකින් යන්න එපා කියලා අර කරන්න ඕන වැඩ ටික හිතේ තියාගෙන මේක කරට ගත්තා. මේක කරට ගත්තනේ. කරට ගත්තා. කරට ගත්තට පස්සේ අරන් ගියා ගෙදර. උස්සන්න බැරි බරක් එහි කෘත්‍ය කොටස් කිරීමෙන් කරට ගන්න පුළුවන් වුණා කියලා. කාංචනක් කන්දක ජාතකයේ තියෙන. මට දැන් හිතුනේ දැන් සමහරවිට අපිට මුදල් ලැබෙන අවස්ථා තියෙනවා. නේ ඔයාලට ලැබිලා ඇති. ඒකෙන් කරන්න ඕන වැඩ ටික හිතනකොට අපිට මුදල මදි. දැන් අපි කියමු රුපියල් ලක්ෂයක් තියෙනවා. වැඩ ගොඩක් තියෙනවා ලක්ෂ 5ක් 10ක් වැඩ කරන්න තියෙනවා. ලක්ෂෙ මදි. ඒකට අපිට ලක්ෂ කියන්නේ බරක් නෙමෙයි. සැහැල්ලු එකක්. කිසිම වැඩක් නැති කෙනෙකුට කිසිම වියදමක් නැති මනුස්සයෙකුට ලක්ෂයක් හම්බ වෙනවා. ඒ මනුස්සයා කල්පනා කරනවා යකෝ දැන් මේකෙන් මොකද්ද කරන්නේ? ඒ මනුස්සයාට ලක්ෂය ලොකු දෙයක්. හේතුව ඒකෙන් කරන වැඩ ටික එයා ගොළුවේ නැහැ. වැඩ ගොඩක් තියෙන කෙනාට ලක්ෂයක් නෙවෙයි කෝටි ගාණක් හම්බ වුණත් ඒක යට බරක් නෙවෙයි. වැඩ කටයුත්තක් නැති මේන්ටේන් කරගන්න බැරි මනුස්සයාට පොඩි මුදලත් මහ බරක්. මේක 아무තු තීරියක් මේක බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. බුදුරජාණන් වහන්සේ වදාලා සැහැල්ලු කරන. දැන් මම ඔන්න උදාහරණයක් කියන්නම් ඔයාලට තේරෙන උදාහරණයක්. ළමයිට කියනවා බත් කාපල්ලා කියලා. පොඩි උන් කන්නම බෑ කියනවා. බෑ බත් කන්න බෑ කියනවා. ඊට පස්සේ අම්මලා මොකද කරන්නේ? හරි හරි එහෙනම් කන්න ඕනේ. එක බත් පිටක් කන්නකෝ කියලා එක බත් පිටක් දෙනවා. ආයෙ සෙල්ලම් කළා ආවට පස්සේ අන්න පුතේ කුරුල්ලෙක් කියලා ආයෙ බත් කටක් කවනවා. ඔහොම කවලා අර බස් පිඟානටත් වැඩිය කවනවා. ඔන්න තේ හදන කෙනෙක් ඉන්නවා. දන්සලක් කියන්නකෝ. ඒතකොට සාමාන්‍ය මිනිස්සෙත් තේ කෝප්පයක් නේ බොන්නේ. ওই දන්සලේ තේ හදන කෙනා තේ කෝප්ප 10ක්වත් බොනවා. ඒ කොහොමද බොන්නේ? රහ බලලා. තනියෙන් දුන්නා නම් තේ ඔච්චර බොන්න බෑ. හරි තවත් අපි යන්ගෝ. ඕනේ ඉස්කෝලේ අපි කොල්ලෝට කියනවා. ගිහලා බත් කනවා කියන්නකෝ. අපිට සාමාන්‍යයෙන් ලොකු බත් එකක් කන්න බෑ කියන්නකෝ. නමුත් අර කොල්ලෝ ටික ඔක්කොම බත් එකපාරට සිරේ ලියාගෙන වටේ ඉඳලා කනවා. එහෙම කනකොට සමහර අය කනවා බත් පාසල් දෙක තුන. එකතු කළොත්. ඒක වෙන්නේ කොහොමද? අර පොඩ ගැනීම තුලින්. පොඩ ගැනීම තුලින් ලොකු දෙයක් කරන්න පුළුවන්. එකපාරම ලොකු දෙයකට අත ගැහුවොත් මෙච්චර ගොඩක් කාපන් කිව්වොත් එහෙම කන්න බෑ. පොඩ දුන්නත් පුළුවන්. ඉස්සර එහෙමනේ ඔය රජවරුන්ට එහෙම ආහාර දෙනවා කියන්නේ. එක බාරම බත් පිඟානේ දාන්නේ නැහැ කියන ඉස්සරහට. බත් පොඩ්ඩක් දාලා වැංජන පොඩ්ඩක්. එහෙම අවසානයේ බලනකොට ගොඩක් කාලා. ඉතින් ඒ අත්දැකීම ඇති ඔයාලට. ඉතින් ඒ වගේ ලොකු බරක් දරා ගන්න පුළුවන් පහසු විසඳුමක් තමයි ඒක අර කොටස් කර ගැනීම, සැහැල්ලු කර ගැනීම. එතකොට දැන් ওই පාඩම් කරන ළමයිට පාඩම් මේසි අපිට ඒ කාලේ උපදෙස් දුන්න අපේ ගුරුවරු පාඩම් කරන මේසි පොත් ගොඩ කරගන්න එපා කියලා. ඒකට හිතට බරක් එනවා කියලා මං හිතනවා ඒක හරි කියලා. ඇයි එක පොතක් බලද්දි අර පොත් ටික පේනකොට හිතනවනේ අපි අම්මෝ මේ ඔක්කොම කියවන්න ඕනේද කියලා.
අපිට කිව්වා ඔයාලගේ පොත් ටික එක්ක මේසේ අයිනේ පේන්නේ නැති වෙන්න දාගන්න. නැත්නම් තමන්ගේ අර ඇහි කෝණේ නැත්නම් පොත් යටින් පොඩි රාක්කයක් හදාගෙන ඒකේ දාගන්න. අර ඇහි කෝණෙට පාඩම් කරන පොත විතරක් තියාගන්න කියලා. එතකොට හිතට සැහැල්ලු වෙනවා කියලා. ඒක හරි. ඒක හරි. මොකද මේක මනෝපුබ්බංගමා තමයි. මනසනේ මේක වෙන්නේ. දැන් බලන්නකො රත්තරන් කොටේ බර අඩු වුණෙත් නෑ. ඇඟම තමයි. ඉතින් කලින් ගන්න බැරි වුණා. පස්සේ උස්සන්න පුළුවන් වුණා. හිත තමයි ඒකට හේතුව. වලන් එක දිගට 100 ගාණක් හොදන්න පුළුවන් මනුස්සයාට වලන් 10ක් හොදලා ඊළඟ එක හොදනවා කියලා කියන එක ලොකු දෙයක් නෙවෙයි. ඒ වුණාට එක වලන්දක්වත් හොදා ගන්න බැරි මනුස්සයාට තව වලන්දක් තිබ්බ කියන්නේ ඒක මනුස්සයාට ලොකු දෙයක්. ඒ කියන්නේ බරක් ඒක. හේතුව මනස, යාගේ මනස වැටිලා. හිත තමයි හයිය වෙන්න ඕනේ. දැන් අම්මලා කොහොම වැඩ කරනවද කියලා හිතා ගන්න බෑනේ. අම්මලා ගෙවල් වල වලම් පිඟන් හොදාගෙන, තුන් වේල උයාගෙන, රෙදි හොදලා, ගේ අතුපතු ගාලා, ඊළඟට සමිති සමාගම් වලට ගිහිල්ලා, ඊළඟට නෑදෑ ගෙවල් වල ගිහිල්ලා, ළමයින්ගේ රෙදි ටික හොදලා, ළමයි පන්තියට ගියේ අය ළමයි අරගෙන මගේ අම්මෝ මේ අම්මලා කරන මේ වැඩ කන්දරාව. ඉතින් ඔය යසට ඉන්නේ අම්මලා ටීවී එකක් බලනවා. නාට්‍යකුත් බලනවා හවසට. ඒ හේතුව ඒක ලොකුට බරක් කරගන්නේ. අනිත් එක තමයි දැන් අපි ගම සිරිපාද. සිරිපාද කන්ද පාමුලට ගිහිල්ලා බස් එකකින් නල්ලතන්නේ බැස කියන්නකෝ. අර කන්ද දිහා බලලා බුදු අම්මෝ මේක උඩට යන්න ඕනද කියලා හිතපු ගම මේ මනුස්සයාගේ පණ නැතු වෙනවා. එහෙම නෙවෙයි. ඉස්සෙල්ලාම හිතන්න ඕනේ මේ ඉස්සෙල්ලාම අර තොරණ තියෙනවා. ඔතනින් තොරණ ගාවට යන්කෝ හරි ලස්සන තැනක් තියෙනකල ඔන්න දැන් තොරණ ඉලක්ක කරගන්න. ඊළඟට ඔතනින් ගියාට පස්සේ මේ උඩ තමයි සීත ගඟුල තියන්නේ. හරි ලස්සන තැන. කියලා සීත ගඟුලට යනවා. ඊට පස්සේ මේ උඩින් ඉදිකටු පාන තියෙනවා. නියම තැනක් එතන ඉදිකටු නූල් ගැට ගහන්න කියලා එතෙන් යනවා. ඊට පස්සේ අහනවා ඔයාලා ඇහැල කනුව දැකලා තියෙනවද? උඩම අවසාන කඩේ තියෙන තැනට යන්න කියලා එතනින් යනවා. එතනින් ගියාට පස්සේ මේ මහගිරි දඹේ මෙතන පඩිපෙල් ගානක් තියෙන මේ තමයි අමාරුම කොටස. හැබැයි පොඩි ප්‍රමාණයක් තියෙන කියලා යනකොට මළුවට යනවා. දන්නේම නැතුව ගිහිල්ලත් ඉවර. දැන් අර මට මහත්තයෙක් කිව්වා පුතා පළවෙනි දවසේ ඉස්කෝලේට ගිහිල්ලා ඇරලුවා කිව්වා. ගෙදර ඇවිල්ලා පුතා අහලා තියෙනවා හැමදාම යන්න ඕනිද තාත්තා කියලා. මේ පළවෙනි දවසේ ගියා විතරයි. එතකොට තාත්තා කියලා තියෙනවා නෑ පුතේ හෙට යන්නකෝ කියලා. හැමදාම හෙට තමයි. ඒ කොල්ලා තාම ඉස්කෝලේ යනවා හැමදාම හෙට. ඉතින් ඒ වගේ අර ළඟ ඉලක්කයක් ගැනීම. දැන් මිනිසුන්ගේ හිතට ගොඩාක් පීඩනයක් ඇවිල්ලා තියෙනවා ඉගෙන ගන්න ළමයිට සහ අම්මලා දාන අදහස් එක. ඒ තමයි දැන් සිස්වත්තේ ලියන්නේ කැම්පස් එක ගැන කතාව. එහෙම නෙමෙයි කරන්න ඕනේ. පුතේ සිස්වත්තේ ලියන්නකො පුළුවන් විදිහට. එච්චරයි. එයාත් එක්ක O level ගැන කතා කරන්නේ. ඊට පස්සේ ඒ පන්තියේ 6 වසර නම් 6 වසර පන්ති විභාගේ පාස් වෙන එක ගැන කතා කරන්නේ. මේ ඔළුවට බර දෙන්න හොඳ නෑ. කියන්නේ එතනින් තමයි යා අතෙන්ට යන්නේ. නමුත් මේක මනෝවිද්‍යාත්මක දෙයක්. මානසික දෙයක්. ඒකට O level ගැන විතරයි කතා කරන්න ඕනේ ඊට පස්සේ. O level ලිව්වට පස්සේ යත් එක්ක A level ගැන විතරයි කතා කරන්න ඕනේ. A level ලිව්වට පස්සේ තමයි විශ්වවිද්‍යාලය ගැන කතා කරන්නේ. විශ්වවිද්‍යාලයේ සබ්ජෙක්ට් එක ඉවර වෙච්ච ගමන් තමයි රස්සාව ගැන බලන්න ඕන. එහෙම නැතුව මේ ශිෂ්‍යත්වයේ ලියන ගමන් රස්සාව. දොස්තර කෙනෙක් වෙලා කොයි ස්පිරිතාලද යන්නේ කියලාත් ප්ලෑන් කරනවා මේ ශිෂ්‍යත්වය ලියලා නැහැ තාම. කොච්චර බරක්ද කියලා හිතන්නකෝ. ඒ නිසා එන විදිහකට. ඔන්න ඔයක වෙනවා සාමාන්‍යයෙන් ගෙවල් දොරවල් හදද්දි. දැන් මම බැලුවා දැන් අපේ ගම් පැතිවල මිනිස්සු ඔය ගෙවල් දොරවල් හදා ඉන්නවා මේ ලොකුවට මේ පීඩාවෙන් මේ අමාරුවෙන් නැහැ මිනිස්සු සාමාන්‍යයෙන් ගෙවල් දොරවල් හදාගෙන ඉන්නවා. කොහොමද එහෙම කරන්නේ? මේ කොළඹ පැත්තේ සහ දැන් ඔය වර්තමාන මිනිස්සු ගෙවල් හදන්න ගන්නකොට මේ මිනිස්සුන්ට එන පීඩනේ. ඒ හේතුව තමයි වර්තමාන ගෙවල් හදද්දී කලින්ම ප්ලෑන් එක ඇඳලා ඇස්තමෙන්තු කරනවා. ඇස්තමෙන්තු කරපු ගමන් මෙච්චර වියදමක් යනවා කෙනෙකුට ඔළුවට පුදුම බරක් එනවා. ගම්වල කරන්නේ සල්ලි ටිකක් හම්බුන ගමන් මොකටද ඔය ෆවුන්ඩේෂන් එක දාගමුකෝ කියලා ෆවුන්ඩේෂන් එක දාගන්නවා. ඒකෝහේ කාලයක් ඉඳලා මේ බිත්ති ටික බැඳ ගන්නවා. ඊට පස්සේ කල්පනා කරනවා වහලයක් ගහලා ඔය පදිංචි උනේත් ඇති දොරවල් වලට ඉටිරියක් හරි කියලා ගන්නවා කියලා.
ඊට පස්සේ ඒ අතරේ දොර උළුවව ටික හදා ගන්නවා. ඒ අතරේ කපරාරුව කර ගන්නවා. අවසානයේ අර සාමාන්‍ය මිනිස්සෙක් වියදම් කළාට වැඩිය වියදම් කළා තියෙනවා. දැනිලත් නැහැ. දැනිලත් නැහැ. අර ඒ නිසා යම් දෙයක් එකපාර බර දෙන්න හොඳ නැහැ. දැන් ඕක මහාන වෙන්න එන අයට තියෙනවා. මහාන වෙන්න ආපු එකන එකපාරම රහත් වෙන්න හිතුවෝ. රහත් වෙන්න හිතුවොත් එහෙම ඒ මනුස්සයාට ඒක කරගන්න බෑ. දැන් අපි කියමු අපේ අසපුවේ කියලා. අපේ අසපුවේ ළමයිට ඒ පුහුණු වෙන්න ඕන වැඩ පිළිවෙලක් තියෙන. ඒතකොට ළමයා හිතුවොත් මම මේ ළමයිට පුහුණු වෙන්න වැඩ පිළිවෙලක් තියෙනවානේ. මේකේ මං හරියට හික්මෙනවා. කියලා හික්මනොත් ඒ ළමයාට ඒක බරක් නැහැ. ඒ ළමයා ඊට එහා දෙයක් ඔළුවෙන් හිතුවොත් බරක් වෙනවා ඒක. ඒක සාමනීර නම. සාමනීර නමට උපසම්පදා වීම පිණිස පුහුණු වීම තියෙනවා. එයාට ඒ තියෙන ප්‍රතිපත්තිය තුල එයා හික්මෙනවා. ඊළඟට උපසම්පදාව. ඊළඟට බුදුරජාණන් වහන්සේ ගණක මොග්ගල්ලාන සූත්‍රයේ ආදී අනුපිළිවෙලින් අරහත්ත්වයට කරා යන වැඩ පිළිවෙල දේශනා කළා තියෙනවා. ඒ පිළිවෙලට එයා පුහුණු කරනවා. ඒක පාරම ලොකු දෙයට අත ගන්න නැතුව. එයාට මහානකම නිරස වෙන්නේ නැහැ. මහා ලොකු දෙයක් ඔළුවේ තියාගෙන එකපාරම පොඩි තැනකට අත ගහපු ගම නිරස වෙනවා. මේ අපිටත් වැඩි උස මහා තුඹස් බඳින වේය දිහා බලන්නකො කොච්චර පුංචි වේයෙක්ද කියලා. ওই වේය කටින් ගේන පස්ඩිංගිත දිහා බලන්නකො. චුට්ට ගෙනලා තියලා මහා ලොකු තුඹසක් හදනවා. අපි කිව්වොත් මිනිසෙකුට අඩි 100ක චෛත්‍යයක් උඹ හදපන් කියලා ඒ මිනිසයාට ආතප්පාතන්නේ. නමුත් කට්ටිය මේක තුලා ගඩොල්ල තියලා ඔය අවුරුද්දෙන් අමාරෙන් මහ විශාල සුවිසල් චෛත්‍ය හදන්නේ. ඒ නිසා මේ ලොකුවට මේ මහා ලොකුවට හිතනවා නේද? මහා ලොකුවට හිතන එක සුදුසු නෑ. දැන් ලෞතර බුදුරජාණන් වහන්සේ වදාලා මේ වගකීම් වැඩි වෙනකොට කියන්නේ ලොකු දෙයක් කරන්න තියෙනකොට එයා හිතන්න ඕන සරලව. සරලව හිතන්න ඕන. දැන් අපේ ලොකු ස්වාමීන් වහන්සේගෙන් ලොකු සංසේ කියනවා මට ඇහිලා තියෙනවා ගොඩක් ඔය හාමුදුරු ලොකු ස්වාමීන් වහන්සේගෙන් අහනවා කියනවා මේ කොහොමද මේ ගෝලියෝ 1000ක් විතර මේ පරිපාලනය කරගෙන ඉන්නේ ඊට පස්සේ කොහොමද මෙච්චර ආයතන 100 ගානකට වඩා තියෙනවා කොහොමද ඒවා කරන්නේ පිට රටවල් වල තියෙනවා මේ රටේ තියෙනවා ඔබ වහන්සේ කොහොමද ඕකත කරගෙන ඉන්නේ අපි මේක නමක් දෙනමක් පාලනය කරගන්නෙත් බොහොම අමාරුයි ගෙදරක දරුවෙක් දෙන්නෙක් හදාගන්නෙත් බොහොම අමාරුයි එහිව එකේ ඔබ වහන්සේ මේ ශිෂ්‍යෝ 1000ක් එක කොහොමද මේ පරිපාලනය කරන්නේ ඉතින් ලොකු ස්වාමීන් වහන්සේ කියනවා මේක මට ගාන ඒ කියන්නේ මට පළවෙනි දේ තමයි කියනවා මම මේ අය පරිපාලනය කරන්න ඕන කියන අදහස මට නැහැ කියනවා ලොකු ස්වාමීන් වහන්සේගේ අදහස තමයි ලොකු සංසි පාඩුවේ කුටියේ ඉන්නවා පොත්පත් බලනවා කවුරු හරි මොනවා හරි ආවොත් ඒකට උත්තරයක් දෙනවා ලොකු සාන්නාංශය හැම වෙලාවෙම මට ශිෂ්‍යෝ 1000ක් ඉන්නවා ආයතන 100ක් තියෙනවා ඒ අරේ අක්කර මෙච්චරයි මෙහෙ මෙච්චරයි අදන වාහන මෙච්චරයි එහෙම ලොකු සාන්නාංශ ගණන් හදාදා ඉන්නේ එහෙම හිටියම තමයි පීඩාව ලොකු සාන්නාංශ ටික පීඩාවක් නැති ලොකු සාන්නාංශ මොනවා හරි අසපුකින් කතා කරොත් මේ අවසෝකට මේක කරන්න එච්චර උත්තරයක් දුන්නා නෝනත්තා ගාව තියෙන ප්‍රශ්න නෙවෙයි උත්තරනේ ලොකු සාන්නාංශේ මේ යුගයේ උතුම් නුවණැති සත්පුරුෂයෙක්. ඒ නිසා ලොකු සාන්නාංශයට මේව බරක් නෙවෙයි. ලොකු සාන්නාංශයට මේක බරක් නෙවෙයි. ඔයාලට ඇයි ඔය ගෙදර එක දරුවා දෙන්න හදාගන්නේ කොච්චර බර? ඔයාලගේ ඔළුවේ පැලෑන් වැඩි. ඒ දරුවා ගැන තියෙන ඒ දරුවාගේ ලෝකේ ඔයාලගේ කරට අරන් ඉන්නවා ඒ පොඩි කාටවත් එච්චර බරක් නැහැ. ඊට පස්සේ දරුවෝ වෙනුවෙන් නැහෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ පරම කාරුණික ශාස්ත්‍රුන් වහන්සේ වදාලා දරුවෙක් වෙනුවෙන් විය යුතු යුතුයකම් පහක් තියෙනවා. ඔන්න ඔය පහ හරියට ඉෂ්ට සිද්ධ කරනවා නම් හරිම සරලයි. සිංහලෝවාද සූත්‍රය බලන්නකෝ. මම්ම කියන කල්ෙන් නැතුව සූත්‍රෙත් බලන්න. සිංහලෝවාද සූත්‍රය බලන්න යුතුයකම් පහයි දරුවෝ වෙනුවෙන්. ඒ පහ කළා ඒ දරුවන්ගේ අනාගතය හැදුවා පාඩුවේ පැත්තකට වෙලා හිටියා. නෝන වෙනුවෙන් යුතුයකම් පහයි මහත්තයා වෙනුවෙන් යුතුයකම් පහයි ගුරුවරයා වෙනුවෙන් යුතුයකම් පහයි ශිෂ්‍ය වෙනුවෙන් යුතුයකම් පහයි දැන් අපේ ලොකු ස්වාමීන් වහන්සේ මේ ආයතන හැම එකක් වෙනුවෙන් යුතුයකම් පහක් කරනවා එච්චරයි දැන් යාට කරන්නේ පහයි වැඩ පහයි කරන්නේ ඉතින් ශිෂ්‍යෝ ගෝටියක් හිටියත් මොකද වැඩ පහයි කරන්නේ සිංහලෝවාද සූත්‍රයෙන් බලන්න සරල වෙනවා හරි සරල වෙනවා
දැන් අපි මේ වැඩසටහන උපාය කුසල කියලා. අපි මේක අලබ්බනීය ඨාන සූත්‍රේ නැත්නම් ශෝක සල්ලහරණ සූත්‍රේ නැත්නම් තචසාර ජාතකේ ඇසුරෙන් තමයි මේ ප්‍රශ්න වලට උත්තර හොයන ක්‍රම ටිකක් තියෙන්නේ. ඉතින් මට හිතුණා මේක පොඩ්ඩක් පැය භාගේ වගේ කතා කළොත් හොඳයි කියලා. දැන් අද අපි කතා කරන්නේ 19 වෙනි වැඩසටහන. එතකොට 19 වෙනි වැඩසටහන කියලා කියන්නේ පැය 9:00මාරක්. ඒතර මම මුලින් හිතුවා නම් මිනිසුන්ට ප්‍රශ්න විසඳ ගන්න ඒවා පැය 9:00මාරක් කියන්න ඕන කියලා. මට වෙනම ප්‍රශ්නයක් හැදෙනවා. ඒතර ඒකට උත්තරයක් හොයාගන්න බැරි වෙනවා. එහෙම නෙවෙයි පොඩ්ඩයි. අපි පොඩ්ඩක් කතා කරලා ඉවරයි. ඉතින් ඒ නිසා චූට්ටක් කතා කළොත්. ඒ කියන්නේ අපි ප්‍රශ්නයකදී ඊළඟට දැන් ඔන්න තව එක ස්වාමීන් වහන්සේ නමක් මම දැන් භික්ෂු සංඝයාගේ පැත්තෙන් කියන්නම්කෝ. පොඩි නමකට සිවුරු අරින්න හිතුණා. ගුරු හාමුදුරුවෝ බොහොම නුවණැති හාමුදුරු නම. ඊට පස්සේ ඇයි කියලා වනේ මට බෑ හිතෙනවා මට හරි අමාරුයි කියලා. හැබැයි මට මේ සිවුරු ඇල්ල හොරෙන් පැනලා යන්නත් හිතලා තියෙනවා. නමුත් මට මේ ගුරු ස්වාමීන් වහන්සේව මට දාලා යන්න බෑ. ඔබ වහන්සේ ගැන මට ලොකු සෙනෙහසක් තියෙනවා කියලා. ඇත්තටම එච්චර ආදරේ ගුරුවරයාට. ඊට පස්සේ කෝ පොඩි නම ඉතින් ඒකනේ මොන හරි පිනකත් අඩුවක් ඇති. මෙහෙම කරනවාද? ඒ තමයි ඔයාම යන්න කලින් මට කුටියක් හදලා යන්න. හා කියලා කිව්වා. හැබැයි ඒ කුටිය හදන කාලේ ඔයා හොඳට සිල් ටික රැකගෙන ඉන්න. දවසට පැය කාලක් වගේ අසුභ භාවනාව ඕක කරන්න. එච්චරයි. දවසට පැය කාලයි. ඊළඟට සිල් ටික රැකගෙන ඉන්න කුටිය හොඳට හදන්න. අමාරු වුණොත් මම පින්ඩපාත ගෙනල්ලා තියෙනවා ඔය පොඩ්ඩක් වළඳන්න. ඔය ගමට යන්නත් ඕනේ. දැන් අර ස්වාමීන් වහන්සේට හරි සතුටුයි. ඇයි දැන් කුටිය හදලා යනවා. දැන් හාමුදුරුවෝ හොඳට ලිනක් සුද්ධ කරලා පොඩි නම හොඳ ලින මාල් 3ක් විතර ගිහිල්ලා තියෙනවා වැඩේට. එහෙම හදලා කුටිය ලස්සනට පිරිසිදු කළා. මේ දැන් වුණ ගුරු ස්වාමීන් වහන්සේ ටිකව ස්වාමීන් වහන්සේ වැඩි ඉවරයි කියලා. කිව්වා නේ හරි හොඳයි. පොඩි නම කොච්චර මට සෙනෙහවන්තද. මං කැමැත්තක් තියෙනවා ඔයා ඉෂ්ට කරනවද? හා කියලා කිව්වා. දැන් ඔයා මට හදපු කුටිය පූජනීය කළාම මට දෙන්න. ඒ තමයි ඔයා ඔය කුටියේ අද රෑ පුළුවන් නම් එළි වෙන කල හරි භාවනා කරන්න. ඊට පස්සේ අර ස්වාමීන් වහන්සේ අර කුටියට ගිහිල්ලා තමන් හදපු කුටියේ සැහැල්ලුවත් එක්ක හොඳට භාවනා කළා. අසුභ භාවනාව මාස 3ක් වඩලා. ඒකෙම හිත එකඟ වෙලා කුටියෙන් එළියට ඇවිල්ලා තියෙන සෝතාපන්න ඵලයටපත් වෙලා. ආයෙ ගිහියෙක් වෙන්න අභවය. කොහොමද ගුරුවරයා හික්මෙව්වේ? ක්‍රමානුකූලව. ක්‍රමානුකූලව. ඉතින් ඒ නිසා අර බලන්නකෝ ඒ සැහැල්ලුව දුන්න හැටි. උඹ එකපාරම සෝවාන් වෙන්න ඕන කියලා ගුරුවරයා එකපාරම කිව්වේ නේ. ඉතින් ඒ නිසා මේ එකපාරම ලොකු දේවල් පොඩි උන්ගේ ඔලුවට දාන්න එපා. ගෙවල් දොරවල් හැදෙල්ලෙද්දිත් ලොකු පැලෑන් දාන්න එපා. සල්ලි තියනවා නම් ප්‍රශ්නයක් නැහැ. මං කියන්නේ මේ අමාරුවෙන් ජීවත් වෙන මිනිස්සු පොඩි තැනේ ඉඳලා යන්න. ටික ටික කරගන්න. එකපාරම ਸਰව සම්පූර්ණ කරගන්න පුළුවන් කියලා එකක් නැහැ. හැබැයි චුට්ට හරි කළොත් මේ කරගන්න පුළුවන්. අර තමන්ගේ කැපැසිටි එක තේරුම් ගන්න ඕන. තැටියට වැඩිය රොටිය ලොකු වුණොත් රොටිය පිච්චෙනවා. කියන්නේ තමන්ගේ දරා ගන්න ප්‍රමාණයට වැඩිය ඔලුවට බර ගත්තොත් එහෙම ඒ වටේටම පීඩනය තමයි ඉතුරු වෙන්නේ. සලම දරා ගන්න පුළුවන් විදිහට තමයි. ගෙයක් දොරක් අස් කරද්දී වුණොත් සමහර අය අතු ගාද්දී එකපාරම ඉඳලා අරන් මෙදුට ගිහිල්ලා බුදු අම්මෝ මෙච්චර අතු ගන්න තියනවද අහනවා. එහෙම නෙමෙයි පොඩ්ඩක් ඉස්සලා අතු ගාමුකෝ. අතු ගාලා වෙලාව තිබ්බොත් ඊළඟ ටික අතු ගන්නවා. ඒ වගේ පොඩ. රිදි ගුණක් ගොඩ ගැහෙනකොට එකපාරම එක දිහා බලලා ඇස් උඩ ගිහිල්ලා මෙච්චර ගොඩක් හොදන්න තියනවද කියලා නෙමෙයි. එකින් ටික අරගෙන ඉස්සලා ළමයිගේ ටික හදිසි ඇඳුම් ටික ඒ වගේ ටික කරපුවම වැඩේ කෙරෙනවා. දෙයි මං හිතනවා මට වැඩි ඔයාලට අත්දැකීම් ඇති මේවා සම්බන්ධයෙන්. ඊට පස්සේ ඒ නිසා අර පුළුවන් ප්‍රමාණය කරලා ලොකු වැඩ ගොඩක් රාජකාරි ගොඩක් වෙනකොට අද හරි මේ ටික කරමු. අපි ඊට පස්සේ බලමු. සමහර අය අහනවා ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. නෑ මේ ටික කරමු ඊට පස්සේ බලමු. ඒ වගේ පියවරෙන් පියවරට යමු. අපි ජීවිතේ මෙච්චර කාලයක් මොහොන දුන්නේ ඒ වගේනේ. අපි මේ ටික කරමු ඊට පස්සේ අනිත් ටික බලමු. කියලා අර ලොකු බරක් ඔලුවට ගන්න නැතුව අනාගතේ පුදුම විදියට බරට ප්ලෑන් කරන්න නැතුව ජීවිතේට මුහුණ දෙනකොට ලොකු අගකීන් සමූහයක් Tamanට දරන්න පුළුවන්. දැන් අපි කියමුකෝ ඉස්කෝලේක විදුහල්පතිවරයෙක් ඉන්නවා චූටි ඉස්කෝලේක.
අපි කියමුකෝ විද්‍යාලයක. ගමේ විද්‍යාලයක විදුහල්පති කෙනෙක් ඉන්නවා. ළමයි 100යි. එතකොට අපිට හිතෙනවා හරි පහසුයි කියලා. අපි කියමු කොළඹ ඉස්කෝලේක විදුහල්පති කෙනෙක් ඉන්නවා. එතකොට එහි ළමයි 6000ක් ඉන්නවා කියන්නකෝ. දැන් මට කියන්න ගමේ ඉස්කෝලේ විදුහල්පති ඉඳගත්තෙත් පුටුවේ. ආර විදුහල්පති ඉඳගන්නෙත් පුටුවේ. මේ ගමේ විදුහල්පති කාලේ සමය සෙට් එකයි අඳින්නේ, අරයත් කාලේ සමය සෙට් එකයි අඳින්නේ, ටයි එකත් බඳිනවා. එයා ඉස්සරහත් මේසයක් තියෙනවා, අරයා ඉස්සරහත් මේසයක් තියෙනවා. මෙයාට කාමරයක් තියෙනවා, අරයාට කාමරයක් තියෙනවා. එතකොට මෙයාත් අසං කළ යුතු තැන් වලට අසං කරනවා, අරයාත් අසං කළ යුතු තැන් වලට අසං කරනවා. දැන් මොකද්ද මේ ලොකු ඉස්කෝලේ කියන එක? මනසින් හදාගන්න. විදුහල්පතිවරයාගේ කාර්යය ගුරුවරු ටික අදාළ ටිකට දැම්ම නම් ඒ ටික කොම් ගුරුවරු ටික අදාළ ටික දැම්ම ඔයාලා මේ ටික කරන්න. අර ඉස්කෝලේත් ඔයාලා මේ ටික කරන්න. අර මං මේ වගේ මං ලොකු ඉස්කෝලේක ඉන්නේ අපේ ඉස්කෝලේ අක්කර මෙච්චරයි කියලා ඔළුවට අක්කර ටික දාගත්තොත් ප්‍රශ්නේ. ළමයි 6000යි කියන එක ඔළුවට දාගත්තොත් ප්‍රශ්නේ. පිටිනේ දිගපල්ල මෙච්චරයි කියලා දාගත්තොත් ප්‍රශ්නේ. එහෙම නෙවෙයි. මේ බෙදලා දීලා කට්ටියට බෙදලා දීලා කොටස් කරලා මේ ලොකු දන්සල් දෙන්නේ. පොඩි මිනිස්සු මහා දන්සල් දෙන්නේ කොටස් කරලානේ. කොටස් වශයෙන් බෙදලා කරන්න ඕන. මේ හැම එකක්ම මම කරනවා කියලා මගෙන් අහන්න ඕන මම්ම කරන්න ඕන කියලා ඉන්නව නේද? පීඩණයම ඉතුරු වෙනවා. එහෙම නෙමෙයි මේක කොටස් කරලා බෙදලා දීලා සරලව ලොකු බරක් ගන්න නැතුව. එතකොට අද අනුශාසනාවෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන සතුටු සිතින් නිතරම කුසල් වඩනවා නම් කෙමෙන් කෙමෙන් සියලු කෙලෙස් නසා නිවනට පැමිණෙයි කියලා තියෙනවා බුද්ධ දේශනාව. ඒ කියන්නේ මහානකමට උනත් ඇවිල්ලා නැත්නම් ගිහි ශ්‍රාවකයෙක් වුණත් සතුටින් සීල රකින්න එක සතුටින් කරනවා. දන් දෙන එක සතුටින් කරනවා. කුසල් වඩන එක සතුටින් කරනවා. ඒ කරන යහපත් දේ සතුටින් කරනකොට එයා දන්නේ නැතුව ටික ටික නිවනට ලං වෙනවා කියනවා. මේ පීඩාවෙන් ලොකු බරක් කරගෙන කරන්න එපා කියනවා. අම්මා කෙනෙක් විදිහට විය යුතු යුතුයකම් තියෙනවා. වගකීමක් දරන්න ඕන. තාත්තා කෙනෙක් වගකීමක් දරන්න ඕන. ගුරුවරු වගකීම් දරන්න ඕන. එතකොට ඒ වගේ අර දිග පල්ල හතර කොන ඒවා හිතන්නේ නැතුව සැහැල්ලු වෙන්න ඕන. ඉතින් ඒ නිසා අර ඔන්න ඒකත් ප්‍රශ්නයකට උත්තරයක් හොඳට තේරුණා නම් ඔක හරිය ලස්සන උත්තරයක් ජීවිතේට මුහුණ දෙන්න මේ සරලව හිතන එක. සරලව හිතන එක ජීවිතේට ලොකු විසඳුමක් කියලා තමයි අද අපි කතා කළේ. ඒ නිසා ඔබටත් මටත් මේ ලොකු මහා ලොකුවට හිතලා ඔළුවට ලොකු බරක් ගන්න නැතුව සැහැල්ලුවෙන් ජීවිතය ගැන සරලව හිතලා ජීවිතේට මුහුණ දෙන්න ශක්තිය ලැබේවා කියලා අපි සිත ප්‍රාර්ථනා කරනවා. අද